ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට ඉතින් iWatch එකක් මිලදී ගන්න ගියාම ගොඩක් ලොකු වියදමක් දරන්න වෙනවා. ඒ වගේම බජට් කැලරි එකේ හම්බෙන්නේ නැහැ iWatch එකක් මිලදී ගන්න. ඉතින් මම ඒ වෙනුවෙන් මේ වෙනද පොලේ තියෙනවා ගොඩක්ම watch රාශියක් තියෙනවා ස්මාර්ට් watch. ඒවා Apple Watch වලට සමාන ක්ලෝන් watch විදිහට තමයි අපි හඳුන්වන්නේ. ඉතින් ඒ ක්ලෝන් watch වලිනුත් ඉතාමත් හොඳ තත්ත්වයේ built-in quality එකක් තියෙන හොඳට යූස් කරන්න පුළුවන් watch එකක් තමයි මෙන්න මේක. අද මම unbox කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේක. ඉතින් මේක Hw7 කියන බ්‍රෑන්ඩ් එකේ watch එකක්. ඉතින් මේක මම ඉදිරියට RPProductions01 තමයි. මම contact numbers දාන්නම් පළවෙහා description එකේ දාන්නම්. ඔයාලා cash on delivery තියෙනවා. ඒ වගේම bank deposit තියෙනවා. ඔයාලට කැමති විදිහකට island wide delivery තියෙනවා. ඉතින් ඒක delivery කරගන්න පුළුවන් ඔයාලට කැමති විදිහට. ඉතින් Hw7 කියන watch එක කොහොමද කියලා අද බලමු. ඉතින් වැඩි කතා නැතුව අද අපි unbox කරලා බලමු මේක කොහොමද තියෙන්නේ කියලා. හරි යාළුවනි ඉතින් අපි unbox කරන්න යන්නේ මෙන්න මේක මෙන්න මේ Hw7 Max කියන එක. මුලින්ම අපි unbox කරන්න කලින් මේක built-in quality ගැන කතා කරමු box එකේ. ගොඩක් හොඳ built-in quality එකක් තියෙනවා box එකේ. මෙන්න මේ වගේ box එක බලා ගන්න පුළුවන් black color එකෙන්. ඔයාලට මේ මට හිතෙන විදිහට මේ watch එකේ ඕනම කලර්ස් එකක් මිලදී ගන්න පුළුවන් RP products එකෙන්. ඉතින් ඒක මිලදී ගන්නකොට මේ box එකේ කළුපා black color මයි මට හිතෙන්නේ හම්බෙන්නේ. මට ඒක ෂුවර් නෑ. එයාලත් එක්ක කතා කරලා පොඩ්ඩක් බලන්න. මේ box එක මේ box එකේ නම් වැදගත් කමක් නෑ. ඉතින් ඒක මතක් කරනවා. ඉතින් අපි unbox කරමු. ඊට කලින් මේකේ තියෙන features ගැන කතා කරමු. 1.99 inch display එකක් තියෙනවා කියලා තියෙනවා. ඒකත් full screen display එකක්. ඉතින් තව තියෙනවා NFC තියෙනවා. NFC heart rate monitoring. එතකොට MB 128ක RAM එකක් තියෙනවා කියලා තියෙනවා. ඊට පස්සේ wireless charging support කරලා තියෙනවා කියලා තියෙනවා. ඉතින් මේ ගොඩක් වැදගත් wireless charging support කරලා තියෙන එක. ඉතින් අපි unbox කරගෙන බලමු. ඉතින් මෙන්න මේ වගේ ගොඩක්ම ලස්සන unboxing experience එකක් තියෙනවා මේකේ. ඉතින් මේක තවත් box එකක් ඇතුලේ තමයි මේ watch එක තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ අපිට තවත් box එකක් ඇතුලේ තියෙනවා. මේක මෙන්න මේ වගේ සාමාන්‍ය phone එකක් unbox කරනවා වගේ unbox කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට එන්නේ watch එක. තාමත් ලස්සනට පැක් කරලා තියෙනවා. ඉතින් මේකත් පැත්තකින් තියාගමු. ඊට පස්සේ මුලින්ම අපිට අත ගන්න පුළුවන් user manual එක. user manual එක එක පැත්තක් Chinese අකුරු තියෙන්නේ. අනිත් පැත්තේ English වලින් තියෙනවා. මේක ඔයාලා කියලා බලලා අදහසක් ගන්න පුළුවන්. මේකත් මතක් කරනවා. ඒ වගේම අපිට ඊළඟට අපි මේක පැත්තකින් තියාගමු. අපි ඊළඟට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ මේක ගොඩක් දිනෙක දන්නේ නැතුව ඉතින් මේක තමයි මේක watch එක charge කරන charging adapter එක. නැත්නම් wireless charging එක. මම ඒක කියලා දෙන්නම් කොහොමද charge කරන්න කියලා ඔයාලට. ඉතින් මේකත් පැත්තකින් තියාගමු එතකන්. හරි ඊළඟට අපිට හම්බෙලා තියෙනවා ස්ට්‍රප් දෙක. watch එකේ ස්ට්‍රප් දෙක තමයි මේ තියෙන්නේ. අපිට මේක අවශ්‍ය විදිහට change කරගන්න පුළුවන්. ඒකත් අපි දැන්ට පැත්තකින් තියාගමු. හරි. මෙන්න දැන් අපේ device එක තියෙනවා. මට මේක එළියට ගන්න මොකක් හරි උපකරණයක් ඕන වෙනවා. මේක අපි එළියට ගමු මේකෙන් දාව. මේක මේ විදිහට එළියට ගන්න පුළුවන් මේ උපකරණයක යොදලා නැත්නම් ඉල්ලෙන් එළියට ගන්න පුළුවන් සාමාන්‍යයෙන්. ඉතින් මේක පැක් කරලා ඇවිල්ලා තියෙන පොලිතීන් එකක් ඇතුලේ. ඉතින් මේක මෙන්න මෙහෙම අපිට unbox කරගන්න පුළුවන් මේකත්. ඉතින් මෙහෙම unbox කරගමු මේකත්. ඕ ගොඩක්ම ලස්සන ස්මාර්ට් watch එක. ඔයාලට පේනවා ඇති ගොඩක්ම build quality ගොඩාක්ම හොඳයි. ඉතින් අපි මේක on කරලා බලමු. power on කරලා. හරි. ඔයාලට පේනවා ගොඩක්ම ලස්සනට on වෙනවා. ඒ කියන්නේ කිසිම lag වීමක් බලා ගන්න නැහැ. හරි. මෙන්න මේ විදිහට තමයි අපිට on වුණාම බලා ගන්න පුළුවන්. මම මේක පෙන්නන්න. මෙන්න මේ වගේ කිසිම lag වීමක් බලා ගන්න නැහැ. ඉතින් ගොඩක්ම හොඳයි ස්මාර්ට් watch එකක්. ඉතින් මේකේ unbox එක ඔන්න ඔච්චරයි තියෙන්නේ. ඉතින් අපි මේකේ built-in quality ගැන කතා කරමු. ඉතින් ඊට කලින් අපි built-in quality ගැන කතා කරන්න කලින් මේක ස්ටොප් දෙක දාගෙන ඉමු. මේක මෙන්න මෙහෙම ඔෆ් කරලා මුලින්ම power off කරන්න ස්ටොප් දෙක දාන්න කලින් මතක් කරනවා ඒක.
ඉතින් ස්ටොප් දෙක දාන කලින් පවර් ඔෆ් කරගමු අපි මේක වොච් එක. ඉතින් මෙන්න මේ විදිහට ස්මාර්ට් ෆෝන් එකක් ඔෆ් කරන ආකාරයට ඔෆ් කරගන්න පුළුවන්. ඉතින් මේ ස්ටොප් එකේ වලට පේනවා ඇති මේ විදිහට කට්ට කීපයක් තියෙනවා. කට්ට ටික උඩට හිටින්න තමයි දාන්න ඕනේ අපි ස්ටොප් එක දානකොට. මෙන්න මේ විදිහට දාගන්න පුළුවන් ස්ටොප් එක. මෙන්න මේ විදිහට ස්ටොප් එක ලස්සනට දාගන්න පුළුවන්. ඊළඟටත් ආයි ඉතුරු පැත්තත් ඒ විදිහටම දාගන්න තියෙනවා. මෙන්න මේ විදිහට ගත්තා එහෙනම් මේ විදිහට තමයි දාගන්න තියෙන්නේ. හරි. ආයි නැවතත් ඔන් කරගමු. ඉතින් අපි මේක වැඩි විස්තර කතා කරන්න යන්න. ඉතින් මේ වොච් එකේ බිල්ඩ් ක්වොලිටි ගැන කතා කරනවා. ඊටමත් ගොඩක්ම හොඳ තත්ත්වයේ තියෙන බිල්ඩ් ක්වොලිටියක් තියෙන වොච් එකක් තමයි Hw7 Max කියන්නේ. ඉතින් මේකේ heart rate monitor sensor ඒ වගේම always on display පහසුකම් වලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක්ම ලස්සන වොච් එකක් තමයි මේ Hw7 Max කියන්නේ. මේක ටෙම්පර් ග්ලාස් එකක් යූස් කරලා පාවිච්චි කරන්න කියලා මම ඉල්ලනවා. එතකොට ඔයාලා වොච් එකේ ආරක්ෂාව හොඳයි. මේකේ always on display පහසුකමක් තියෙනවා. ඒ වගේම Bluetooth හරහා අපේ ෆෝන් එකට කනෙක්ට් කරගෙන කෝල් ඒ වගේ මැසේජ් ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් ඒකත් මතක් කරනවා. ඉතින් මගේ ෆෝන් එකට කනෙක්ට් කරන වීඩියෝ එකක් ඕන නම් අනිවාර්යෙන් ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම වීඩියෝ එකක් ගේන්නම්. මේක වීඩියෝ එකට දාන්නේ නැහැ. ඒකත් මතක් කරනවා. ඒ වගේම මේකේ මම කලින් කිව්වා always on display ඒ වගේම full AMOLED display ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් දෙයක් මේක water and dust resistant පහසුකම් සපෝට් කරනවා. ඒ කියන්නේ IP68 දක්වා water and dust resistant පහසුකම තියෙනවා. ඉතින් ඒකත් මතක් කරනවා. ඉතින් වීඩියෝ එක මොකද ඉතින් මතක තියාගන්න ෂෙයා කරන්න මේ වීඩියෝ එක නොදන්න යනකොට දැනගන්න. ඒ වගේම මගේ channel එක අලුත් කියන subscribe කරලා පල්ලෙන් තියෙන පුංචි bell icon එක press කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වටිනවා කියන like කරන්න මගේ වීඩියෝ එකට. ඉතින් මේ වොච් එක ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් comment section එකේ විතරයි comment section එකේ අනිවාර්යෙන් දාන්න ඔයාලා මේ වොච් එක ගැනම අදහස් යෝජනා තියෙනවා නම් ඉතින් ඒවට එකක් මතක් කරනවා. ඉතින් මගේ channel එක ආයෙත් මතක් කරනවා. මගේ channel එක අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මේ වොච් එක මිලදී ගන්න අවශ්‍ය details මම දාලා තියෙනවා පල්ලෙහා description එකේ. මම මේක මිලදී ගත්තේ RPProductions01 තමයි. මම කලින් කිව්වා ඒක. ඉතින් අපි වැඩි කතාවක් වීඩියෝ ඉවර කරමු අද ටිකක් වෙන නිසා. ඉතින් තවත් වීඩියෝ එකකින් හැම එකක් ගිහින් එන්න සුබ දවසක්.